ආයිබෝන් සුබ දවසක් ඕගොල්ලෝ හැමෝටම මුදී ලොක්සෙත් ඕගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් guys දැන්ටමත් ඕගොල්ලෝ දන්නවා මොකක් ගැනද මම කියන්න යන්නේ කියන එක thumbnail එකේ දකින්න නැති වීඩියෝ එක මොකක්ද මොකක් ගැනද අද වීඩියෝ එක අපි කරන්න කියන එක ගැන. ඉතින් ලෝකේ කාලෝචිත මාතෘකාවක් තමයි මේ හෝමෝස් සමුද්‍ර සංධිය කියන්නේ. එහෙම නැත්නම් බල ශක්ති මධ්‍යස්ථානය කිව්වොත් වැරදි නැහැ. ඉතින් මේ බල ශක්ති මධ්‍යස්ථානය ඔබ දන්නවාද ලෝකයේ එක් කුඩා මුහුදු තීරයක් වැසී ගියොත් මුළු ලෝකයේම ආර්ථිකය අඩපණ වෙන්න පුළුවන් කියන එක. අපි අද කතා කරන්නේ ලෝකයේ වැදගත්ම සමුද්‍ර සංධියක් තමයි හෝමෝස් සමුද්‍ර සංධිය කියන්නේ. ලෝකයේ තෙල් අවශ්‍යතාවයෙන් 20%කට වඩා ගමන් කරන්නේ මේ පටු මුහුදු මාර්ගය ඔස්සේ. ඉතින් අපි සාමාන්‍යයෙන් සිතීමක් දිහා බැලුවොත් ඕගොල්ලන්ට පැහැදිලිව කොතරම් මේක පොඩි මාර්ගයක්ද කියන එක ඕගොල්ලන්ට පැහැදිලිව බලන්න පුළුවන්. ඉතින් ලෝකයේ දේශපාලනය සහ බලශක්තියේ තීරණාත්මක සංදිස්ථානය කිව්වොත් ඒක වැරදි නැහැ. ඉතින් මේ ලෝකයේ හදවත කියලා කියන්නත් පුළුවන්. මේ සිදුවන එක පුංචි ගැටුමක් පව ඔබේ වාහනයේ පෙට්‍රල්ට සහ ලෝක යුද්ධයකට බලපාන්නේ කොහොමද කියන එක ගැන අද අපි අපේ වීඩියෝ එකෙන් ගැඹුරින් සොයා බලනවා. ඉතින් අරාබි මුහුදත් පර්සියානු ගල්ෆ් කලාපයත් යා කරන කිලෝමීටර් කිහිපයක් පමණක් පළල මේ මුහුදු තීරයේ ලෝක බලවතුන්ගේ සටන් බිමක් වෙලා තියෙනවා. ඉතින් හෝමස් සමුද්‍ර සංධිය කියන්නේ නිකම්ම මුහුදු මාර්ගයක් නෙමෙයි. ලෝකයේ බලශක්ති නගරයයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරනවා ඒ බලශක්ති නගරය ගැන සුවිශේෂී කරුණු කිහිපයක්. ඉතින් මේ සමුද්‍ර සංධිය වැසී ගියොත් ලංකාවේ රටවලට ආසියාකරයේ රටවල් වලට සිදුවන බලපෑම කුමක්දයි ඔබ දන්නවාද? වීඩියෝ එක අවසානයේදී අපි ඒ ගැන කතා කරමු. ඉතින් අනිවාර්යෙන් මගේ වීඩියෝ එක අවසාන වෙනතෙක් බලන්න. මතක තබන්න මගේ channel එක subscribe කරන්න, වීඩියෝ එකක් දාපු තැනින් ඔයගොල්ලෝ ගාවට ගෙන්න ගන්න bell icon එක click කරලා තියාගන්න. ඒකට අමතක කරන්න එපා. ඉතින් අද මම මගේ වීඩියෝ එක කරන්න කලින් මේක සවිස්තරාත්මකව කරන්න ඕන නිසා මම සහායක කණ්ඩායමක් හොයාගෙන තියෙනවා. ඉතින් මේ සහායක කණ්ඩායමත් එක්කන් අපි මේ විදිහට වීඩියෝ එකට. හරි. අපි අද කතා කරමු ලෝකයේ තියෙන වැදගත්කම ඒ වගේම භයානකම තැනක් ගැන. මේ තමයි හෝමස් සමුද්‍ර සංධිය. පර්සියානු ගල්ෆ් කලාපයයි විවෘත සාගරයයි යා කරන මේ පුංචි පටු ජල මාර්ගයේ තියෙන තීරණාත්මක වැදගත්කම තමයි අපි මේ විග්‍රහයෙන් බලන්න යන්නේ. හොඳයි. මුලින්ම බලමු මේ සංඛ්‍යාව දිහා. ලෝකයේ මුහුදෙන් ප්‍රවාහනය කරන මුළු බොරතෙල් ප්‍රමාණයෙන් 4/1ක්, ඒ කියන්නේ 25%ක්ම යන්නේ මේ එකම එක පාටු ජලමාර්ගය හරහා. ඉතින් හිතාගන්න පුරුවන් නේද ලෝකේ බලශක්ති සැපයුම කොච්චරනම් මේ එකම තැනක් මත රැඳා පවතිනවාද කියලා. ඒක විතරක් නෙවෙයි ලෝකයේ ද්‍රවීකృత ස්වභාවික වායු අපි කියන්නේ LNG කියලා අන්න ඒ වගේන් 5/1ක් ඒ කියන්නේ 120%ක්ම ප්‍රවාහනය වෙන්නේ මේ සමුද්‍ර සංධිය හරහාමයි. ඉතින් ගෙවල් උණුසුම් කරන්න කර්මාන්තශාලා දුවන්න මේක කොච්චර තීරණාත්මකද කියලා හිතා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ තැන්වලට තමයි අපි අවහිරතා ලක්ෂ්‍ය එම නැත්නම් choke point එකක් කියලා කියන්නේ. මේවා ස්වභාවිකවම හරිම අවදානම්. ඒ වගේම යුදමය වශයෙන් ගත්තොත් අතිශය වැදගත් තැන් බවට පත් වෙනවා. හෝමුස් සමුද්‍ර සංධිය කියන්නේ මේකට දෙන්න පුළුවන් හොඳම උදාහරණය. හරි. එතෙන් අපි බලමු ඇයි මේ හෝමුස් සමුද්‍ර සංධිය ලෝකයේ වැදගත්ම අවහිරතා ලක්ෂ්‍ය වෙන්නේ කියලා. භූගෝලීය වශයෙන් බලුවොත් පර්සියානු ගල්ෆ් කලාපයට තියෙන එකම එක පිටවීම තමයි මේක. බලන්න උතුරින් තියෙන ඉරානය, දකුණින් තියෙන්නේ ඕමානයේ එක්සත් අරාබි එමිරාත් රාජ්‍යයි. ඉතින් මේ පිහිටීම නිසාම මෙතන පාලනය කියන එක හරිම සංකීර්ණ කාරණයක් බවට පත් වෙලා තියෙනවා. දැන් බලන්න මේකේ තියෙන ඇත්තම රසවත් කාරණය ඒ තමයි මේකේ පරිමාණය. 2019 මිල ගණන් වලට අනුව හැමදාම දවසකට ඩොලර් බිලියන 1.2කටත් වඩා වටිනා බලශක්තියක් මේ පුංචි තැනින් එහා මෙහා යනවා. හිතන්න ලෝකෙ වෙන කිසිම සමුද්‍ර සංධියක් මේ අගයට කිට්ටුවෙන්වත් එන්නේ නැහැ. ඉතින් මෙච්චර දැවැන්ත ආර්ථික වැදගත්කමක් තියෙන නිසාම මෙතන පාලනය කියන එක හරිම සංවේදී කාරණයක්. අපි දැන් බලමු මේ ගැටුමේ මූලිකම හරය මොකක්ද කියලා. ඒ කියන්නේ ඉරානයේ උපාය මාර්ගික පිහිටීම සහ ඔවුන්ගේ නෛතික හිමිකම් ගැන. මෙතන තියෙන මූලික මතභේදය තමයි මේ. එක් පැත්තකින් ඉරානය කියනවා මේක අපේ මුහුදු සීමාව. ඒ නිසා මේක හරහා යන්න අපෙන් අවසර ගන්න ඕනි කියලා. හැබැයි අනික් පැත්තෙන් ඇමරිකාව වගේ රටවල් කියනවා නෑ ජාත්‍යන්තර නීතියට අනුව මෙතන තියෙන්නේ සෘජු ගමනාගමන අයිතියක්. ඒ කියන්නේ කාගෙන්වත් අවසර ගන්න ඕනේ නෑ කියලා. ඉතින් මෙන්න මේ නීතිමය එකඟ නොවීම තමයි මෙතන තියෙන මුරු ආතතියටම මුල. ඉතින්
ඉරානයට දේශපාලන පීඩනයක් එන හැම වෙලාවකම වගේ ඔවුන් මේ සමුද්‍ර සංධිය වහනවා කියලා තර්ජනය කරනවා. මේ උපුටා දැක්වීමෙන් ඒ ස්ථාවරය කොයිතරම්ද කියලා හොඳටම පැහැදිලි වෙනව නේද? වැදගත්ම දේ තමයි මේ තර්ජන නිකම්ම වචනවලට සීමා වෙලා නැහැ. ඇත්තටම මේ නිසා ලෝකයේ ගැටුම් පවා ඇති වෙලා තියෙනවා. අපි ඒ ඉතිහාසය දිහා පොඩ්ඩක් හැරිලා බලමු. ඇත්තටම දශක ගානක් තිස්සේ මේක ජාත්‍යන්තර ගැටුම් වල කේන්ද්‍රයක් වෙලා. උදාහරණයක් විදිහට 1980 ගණන් වල ඉරාන-ඉරාක යුද්ධයේ කාලේ වෙච්ච ටැංකි යුද්ධය ගන්න. ඊට පස්සේ 1988 දී ඇමරිකාවයි ඉරානය අතරේ වෙච්ච ඔපරේෂන් ප්‍රේයින් මැන්ටිස් කියන නාවික ගැටුම. ඒ අවුරුද්දෙම තමයි ඉරාන ගුවන් යානයකට වෙඩි තියලා බිම දාන්නෙත්. ඉතින් මේ හැම දෙයකින්ම පේන්නේ මේ කලාපයේ තියෙන ආතතිය කොයිතරම් පරණ ගැඹුරු එකක්ද කියන එක. හොඳයි. දැන් අපි ගැටලුව ගැන කතා කළානේ. අපි දැන් බලමු මේ අවදානම අඩු කරගන්න හොයන විසඳුම් මොනවද කියලා. ඉතින් මේ අවදානම නිසාම විශේෂයෙන්ම එක්සත් අරාබි එමිරාජ්‍යයයි සෞදි අරාබියයි මොකද කරලා තියෙන්නේ? ඔවුන් මේ සමුද්‍ර සංධිය සම්පූර්ණයෙන්ම මගහැරින විදියට ගොඩබිම හරහා යන නල මාර්ග හදලා තියෙනවා. මේ ප්‍රධාන නල මාර්ග දෙක එකතු කළාම දවසකට තෙල් බැරල් මිලියන 3.7ක් විතර ප්‍රවාහනය කරන්න පුළුවන්. ඇත්තටම ඒක සැලකිය යුතු ප්‍රමාණයක්. හැබැයි මේ වගේ විකල්ප මාර්ග තිබුණත් හෝමුස් සමුද්‍ර සංධියේ තවමත් අතිශය තීරණාත්මක අවදානම් තැනක් විදිහටම පවතින්නේ ඇයි? අපි දැන් ඒකට හේතුව බලමු. ඇත්ත කතාව තමයි මේක. නල මාර්ග කියන දේ ප්‍රයෝජනවත්. හැබැයි හෝමුස් සමුද්‍ර සංධිය හරහා නැව්වලින් ප්‍රවාහනය කරන දැවැන්ත ධාරිතාව ආදේශ කරන්න ඒවට කොහෙත්ම බෑ. ඉතින් අවසානයේදී අපි තීරුම් ගන්න ඕන තීරණාත්මකම කාරණේ තමයි මේක. නල මාර්ග තිබුණත් දවසකට තෙල් බැරල් මිලියන 15කට වඩා වැඩි ප්‍රමාණයක්, ඒ කියන්නේ කලාපයේ මුළු බල ශක්තිය අපනයනයෙන් අති විශාල බහුතරයක් තවමත් රඳා පවතින්නේ මේ එකම එක අවදානම් සහිත ජල මාර්ගය මතයි. ඉතින් අවසාන වශයෙන් අපිට හිතන්නට ඉතිරි වෙන්නේ මේ ප්‍රශ්නයයි. ලෝකයේ බල ශක්ති සිතියම ටිකෙන් ටික වෙනස් වෙද්දී හෝමුස් සමුද්‍ර සංධියේ තියෙන මේ බලය අඩු වෙලා යයිද? එහෙම නැත්නම් මේක තවදුරටත් ගෝලීය ගැටුම් ඇති කරන තැනක් විදියටම පවතීද? ඉතින් ගයිස් ඔයගොල්ලන්ට දැනටමත් දැනගන්න ලැබුණා හෝමුස් සමුද්‍ර සංධියේ තියෙන වැදගත්කම සහ භූගෝලීය පිහිටීම මෙන්න දේශපාලන වශයෙන් කොච්චරමන දුරට මේ හෝමුස් සමුද්‍ර සංධියට බලපෑම් එල්ල වෙනවද කියන එක. ඉරානය සහ ඇමරිකාව ඊශ්‍රායල් රටවල් මේකට මේ වෙනකොට යුද වදින්නත් එක්තරා හේතුවක් වෙලා තියෙන එක ගැන ඔයගොල්ලන්ට වීඩියෝ එකේදී දැනගන්න ලැබුණා. හේතුව මෙහි සුවිශේෂී වැදගත්කම ගොඩක් වටිනා වැදගත්කමක් තියෙන හේතුව ප්‍රධාන වශයෙන් කොච්චර ප්‍රමාණයක් දෛනිකව තෙල් හුවමාරු වෙන මාර්ගයක්ද කියන එක ඔයගොල්ලන්ට දැනගන්න ලැබුණා. ඉතින් මේක ඉරානයට වෙන්න අනිකුත් සිසු රටවල්වලට කොච්චර ප්‍රමාණයක් වැදගත්කම වගේම ලෝක බලශක්ති අර්බුදයට ලෝක බලශක්තියට ප්‍රවාහනයට බලශක්ති කේන්ද්‍රයක් ප්‍රවාහනය වෙනවා වගේ කොච්චර ප්‍රමාණයක වැදගත්කමක් මේ බොහොම සංධියේ තියෙනවාද කියන එක සහ භූගෝලීය පිහිටීම ගැන ඔයගොල්ලන්ට දැනගන්න ලැබුණා. ඉතින් සම්පූර්ණයෙන්ම නෙමෙයි මම මේක වීඩියෝ එක ගැන ඉතාමත් කෙටියෙන් කරේ. මේක මම AI වලින් ජෙනරේට් කරලා රිසර්ච් කරලා හදපු වීඩියෝ එකක්. ඉතින් මගේ channel එක subscribe කරන්න මතකතු bell icon එක click කරලා තියාගන්න. මම මේ වගේ ලස්සන වීඩියෝ දානකොට ඔයගොල්ලන්ට මේක ඉන්න ගන්න. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයගොල්ලන්ගේ වටිනා අදහස් කමෙන්ට් කරන්න මතක කරන්න එපා. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකක් එක්කන් හමු වෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.